สกรีนในตามเป็นนั้นเด็กเออเดี๋ยวปะเออปะฮันนี่ฮันดันที่อยู่โอ้ใช่เออฮันดันเดี๋ยวไปเรียนนะฮิวันนี่โอ้ใครเจนนั่นบาลานโดนนั่นโอ้ในเรื่องมังนี่นั้นได้เป็นโอ้แค่นี้แค่ดีแน่เห็นฮัลโหลอันเดอร์ด้านเดก็อะไรดอลลาร์เงี้ยนี่แค่นั้นดอลลาร์กูดอลลาร์ไม่เออเอกันดอลลาร์เต็มมันเอกันมาเดี๋ยวทีนี้หัตถ์อะไรอุดดอลลาร์ที่อินเดเบนหัตถ์อะไรเงี้ยนี่คือน่าจะเป็นกี่ดอลลาร์เงี้ยนี่คือน่าจะเป็นใช่กันนี่โอ้เอาไว้อาร์ตีรินตัวเนี่ยโอเคไปแล้วสิฮัตเตอร์เองยันเอกินาเกะฮัตเตอร์เองยันเอกินาเกะเรียกเอาว่ามาตานิดูแลเองยันเอกินาเกะเรียกเอาดีอินเวนนี่แค่ไหนว่ากันฮัตเตอร์ไอ้ดูแลให้เอกายกินอะไรนั่นทีนิ่มเอ๊ะทำไมไม่ยินมาที่เรียนนั่งคาร์กิทาร์กันนี่เช่นนับรัตติโดูรสม yes ดูรสมาไหนเอ็นะตัวนี้ภาษาเรียนที่นี่มีไหมมีมาแล้วกันโดนเนี่ยหาตระเองกี่เอ็กกันนะมีไหมหาตระเองกี่เอ็กกันนะว่ามันนะอะไรแม่โดนละเองกี่เอ็กกันนะมีไหมยามที่สิเวลาภาษาไม่มีแม้แต่ในทำไมฮัมบีแต่เมย์ทำไมทีเอ็กเมย์ทีเด็กกี่ตัวเมย์ก็สุดทีเอ็กตัวเมย์แต่เมย์ดูแลให้เมย์ฮัตเตอร์บีทีเด็กมันว่าจะมาอะไรกันดูระบาดนี่เด็กถ้ามันว่าที่เนี่ยเมกิโลเมตรเด็กกิโลเมตรเด็กก็กิโลเมตรเด็กก็คิงลูเนี่ยเด็กกิโลเมตรเด็กก็แค่ตะกัดลูทำเบนเนี่ยเอ็มก็คิดเอาเนี่ยเอ็กก็เอลักษณ์เชิดกิโลเมตรเด็กก็แค่ติงลูทำเบนเอ็นะมีบ้างเอ็กซ์กี่ตัวเรเบลังเอ็กซ์กี่ตัวเรเมงเมย์วายเรเอ็กซ์กี่ตัวเรเวนเนี่ยหัตตระวาระหัตตระวาระโอเคเทีเอ็กซ์ด้านทีเด็กเด็กทีเอ็กซ์ด้านทีเด็กก็คืออันเดียบทีเด็กก็คืออะไรมาเมื่อกี้แต่เมื่อตอนนี้เดี๋ยวเราไม่ทีเด็กก็คืออะไรกันเองเดี๋ยวมาเกิดอันเดียบเมย์ก็จะมาอภิเนาะเมย์มาจ้าเมย์ก็ทีเด็กอ่ะแดงฮะแดงโคมัน
හතර වරක් T එක දන T දෙක කියන්නේ දෙකයි. නේ එතකොට දෙවතාවක් E එක දන T දෙක කියන්නේ එකයි. ඒ X කියන්නේ මේ X කියන දුර. ඊට Y කියන දුර කියන්න බලන්න. 12 වතාවක් T දෙක නේ. දෙකයි කියලා මේ දෙකයි කියලා ගන්නේ. X කිලෝමීටර් දෙකක් A වල A පහු කරගෙන කිලෝමීටර් දෙකක් ගියාමනේ Y වම්බෙන්නේ. ඔව්. ගානේම් තියෙනවද? ගාන අය වෙන්න ඕනේ. මේ X ඔව් සර් පොඩ්ඩක් පෙන්නන්න. ආයි. Ready? Right. එහෙනම් මේ දැන් මේ ඔන්න T දෙක ආවනේ. දැන් T දෙක ආවනේ. දැන් මේක අරකට ආදේශ කරනවා. ඒ කියන්නේ එක දන්න T දෙක කියන්නේ භාගයයි. සර් මේ ඔව්. මේ මට මෙතන ඉඳන් ටිකක් ආය කියන්නක සර්. ඔව් කොතන ඉඳන්ද? හත් උඩම මේ අපි ගන්නද මේකද දොර X ගිය දුර දැන් X ගිය දුර ගන්න X ගිය X ගිය මේ ප්‍රස්ථාරයේ වර්ගඵලයෙන් එතකොට ඒක ත්‍රිකෝණාශ්‍රයයි එතකොට ඒ දිග පළල හතරයි දිග T එක දන T දෙක ඔව් එතකොට නෑ පහල ඔව් වර්ගඵලයේ එතකොට හතර වතාවක් T එක දන T දෙක ඒක හරිනේ Hello. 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 Sir. Ging na wani. Oh. Me. Then ehen on. Oh sir, ehen on. එතකොට හතර වතාවක් T එක දන T දෙක සමානයි දෙක කියන එක තේරුණානේ දෙක දෙක අපට හරියට තේරුණ නැද්ද හෙලෝ දෙක එන විදිහ ඔව් දෙක එන්නේ මෙහෙමයි ඔව් දැන් y x ව හම්බෙනකොට x කොච්චර දුරක් ගිහින්ද සර් ඇහෙනවද ඔව් දුර මේ කියලා නෑනේ. ඔය ගාන කියවන්න පායි ඔන්න මම ෂෙයා කරලා දෙන්න.
ඔය කිලෝමීටර් දෙකක් කියලා තියෙන්නේ ඒ මොකක්ද කියලා මට කියන්න ගන්න කියලා. مكان اكس دي دوره I think ඒක ආර වර්ගඵලයේ උඩ සමාන වෙන්නේ x දිය දුරට දෙකට නේද ඔව් හරි දැන් හරි හරි එතකොට දැන් මෙතන ඔන්න t එක කියන්නේ උඩ බාගෙරින එක බෙදීම 6 එතකොට 3යි මෙතන 3යි මෙතන 3යි 6න් 3 ඍණ 6න් එක කියන්නේ 6න් 2 හයෙන් දෙක කියන්නේ ආය එක බෙදීම තුන තප්පර හැබැයි ඔය පැය වලින් එන්නේ නේ සෝරි පැය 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 වලින් අපි වේගය ගත්තේ කිලෝමීටර්ස් පර් ආවර් නේ එතන t එක කියන්නේ තප්පර වලින් නම් මේ තප්පර නෙමෙයි මේ විනාඩි වලින් ගත්තේ කොහොමද එක බෙදීම තුන වැඩි කරනවා 60 එහෙනම් 20යි මිනිත්තු 20යි කියලා එනවා x කියන එකේනා ගිහිල්ලා ඔව් මේ WhatsApp එකේ පොඩ්ඩක් මේ බලන්නකෝ සර් ෆොටෝ එකක් එව්ව මට පේන්නේ නැහැ සර් මේ හිර වෙලා පේන්නේ අපෝල් මං වගේ ඔය පැත්තේ ලොකු කනෙක්ෂන් අවුලක් තියෙනවා මේක මට කැඩි කැඩි ඇහෙන්නේ ඉතින් නෑ මේක ඔව් සර් ඔව් ඔව් සර් ඉතින් හරි එතකොට එහෙම එනවා නම් මේ ඒ සමීකරණ තුන මේ තුනම එකතු කරපුවාම නේ මුළු දුර නේද එතකොට ඒ සමීකරණ තුනේම v කියන එක නයි ඉන්නවනะ v ව එළියට ගත්තකින් පොදු එක නේද එළියට අරගෙන මේ උක්ත කරන්න එතකොට හරි දැන් මං අඳින ඔන්න බලන්න අපර මට කියන්න ප්‍රස්ථාරය ආවේ මෙහෙමද කියලා ඒ වෙලින් ඉඳලා බීට තුවරණයකින් යනවා කිලෝමීටර් දෙකයි මෙතන කිලෝමීටර් තුනයි මෙතන එකයි හරි එතකොට කාලය සම්පූර්ණ කාලය විනාඩි 10යි ඔව්
ना ए टू तो संपूर्ण काले विनाडी 10යි ना ए 10 60 න් බෙදපුවම පැය වෙනවනේ ආ එතකොට මේ 10 60 60 න් බෙදුවම 1 බෙදීම 6 හරි 1 බෙදීම 6යි පැය තමයි මෙතන දැන් මම මේ පැය වලින් ගන්න මොකද මේ මේ දිග දීලා තියෙන්නේ කිලෝමීටර වලින් එතකොට ඒක මීටර් තරම් හදන්න ගියත් එම 2000 ලොකු ගණන් ඉන්නේ ඊට වැඩිය ලේසි අර මේ පැය කරගන්න හරිද දැන් මම මෙන්න මෙයාට පළවෙනි කැලලට දානවා වර්ගඵලය වර්ගඵලය කොහොමද දන්නේ භාගය වැඩි කිරීම මෙයා මම ගන්න t1 කියලා මෙයා t2 මෙයා t3 t1 වැඩි කිරීම කීය දෙන්නේ මෙයා v ඊට පස්සේ එයා කීයද එයා 2යි right මෙයා 2යි කිලෝමීටර් 2යි එතකොට එයාව දෙකෙන් වැඩි කරුවොත් එහෙම vt1 කියන vt1 වෙනවා 4 ඊට පස්සේ මෙද කැලලට දාමු මෙද කැලලට දාපුවම vt2 කියන එක කෙනා 3යි ඊට පස්සේ අයින එක්කෙනාට දානවා භාගය වැඩි කිරීම t3 වැඩි කිරීම v කියන එක කෙනා 1යි එයාව දෙකෙන් වැඩි කරුවොත් එනවා vt3 කියන්නේ 2යි දැන් මම ওই තුන් දෙනාම එකතු කරනවා vt1 vt2 vt3 ඊයද 4 දන 3 දන 2 දැන් මේ තුන් දෙනාගෙම v ඉන්නවනේ දැක්කද මම කිව්වේ ඒකයි v ගන්නවා එළියට ඒතර t1 දන t2 දන t3 එනවා මෙතන 9ක් දැන් මට කියන්න v t1 දන t2 දන t3 කීයද කියලා t1 දන t2 දන t3 කියන්නේ කීයද මේ කාලවල 3 කියන්නේ සම්පූර්ණ කාලය කීයද අපි ගත්තේ ගානේ දීලා තියෙනවා ඈ ඔව් කීයද 6 6 5 අන්න 6 6 එකයි ඒතර v වැඩි කිරීම 6 එක මේ 3 වෙනුවටම දානවා 6 එක සමානයි 9යි නම එහෙට ගත්තාම 54 ද v 54යි පේනවද මේකේ රෝල් එක? ඔව්. තර v 54යි. 54 විතර ලියුවාම පේනවා. ඔන්න. දැන් ඊළඟට අනිත් ටික හදන්න. හා. අනිත් කැල් හදන්න බලන්න මේක ලියාගෙන. ඔයා තව ඒක හොයන්න තියෙනනේ තුවරණයයි මන්දණයයි. අන්න ඒව හොයන්න බලන්න. ආවද? හරිනේ කිව්වේ මේ වියන් ඉවරයි කියලාද කිව්වේ නෑ සමේ ආ ගාන ඕනේ නෑ ඔව් ගාන ඕනේ නෑ දැන් ප්‍රස්තාර ඇදලා ඉවරනේ දැන් t1 t2 t3 හොයන්න තියෙනවා ත්වරණයේ අන්දනේ හොයන්න තියෙනවා අන්න ඒ කෑලි පහ හොයන්න භාගයේ වැඩි කිරීම t1 වැඩි කිරීම 54 කියන්නේ 2යි ඉතින් ඔක්කොම දෙකෙන් වැඩි කරන්න ආ මේකෙන් මේ මෙතනින් ගන්නද මේ මෙතනින් ගන්න bt එක කියන්නේ v කියන්නේ 54යි 54යි t එක කියන්නේ 4යි ඉතින් t එක කියන්නේ කී 4 බෙදීම 54 ඒ කියන්නේ 2 බෙදීම 27 තප්ප නෙමෙයි පැය නේද ආ ඒ වගේ v දෙක v2 t2 t3 හොයන්න හා අටවෙනි එක මොකද ලොරියක් හා යතුරු පැදියක් ගමන් ආරම්භන්නේ යතුරු පැදිය ලොරියට වඩා යම් දුරක් පිටුපසින් සිටිමි ලොරියේ a 2යි යතුරු පැදියේ a 3යි ලොරිය මීටර 75ක්
ගමන් කරන විට යතුරු පැදිය ලොරිය පසු කරගෙන යයි. ආ ඔන්න දැන් අර මේ කලින් එකක් හදුව මතකද? අර යම් කිසි වෙලාවකට පස්සේ තමයි y පටන් ගන්නෙ x ව හම්බෙන්න යන්න කියලා. මතකයි නේ මේක හදුව අපි. සර් පොඩ්ඩක් ඉන්න මම. මොකද්ද ඇහෙන්නේ? හෙලෝ. හෙලෝ. ආ. ඔව් හරි. සර්. ඇහෙනවනේ? දහවෙනි එක මොකක්ද අර බෝලයක් උඩින් අතාරින එක. අපි ඒකෙන් මේ හැදුවනේ ගණන් එහෙම. මතකයි නේද? ආ. එතකොට ඒකෙන් අපි VTSTAT ප්‍රස්තාරත් ඇන්ද. අර ගැටෙන අවස්ථාවද? ඔව් ඔව්. අර බිම වැටෙන්නේ. ගැටෙන අවස්ථාවද සර්? ඔව් ගැටුම් නෙමේ. අර බෝලයක් උඩින් අතෑරපුවාම බිම කෙටි කෙටි යන්න. අන්නේ ඒක බලලා හදන්න පුළුවන් 10. හරි. එතකොට දැන් මම ඔක එවලනේ තියෙන්නේ. අපි එහෙනම් ඒ ටික සාකච්ඡා කරමු සෙනසුරාදා. හරි.